හායි යාළුවනේ ටක්ෂොප් channel එකට ඔයගොල්ලන් ඉතාමත්ම ආදරයෙන් පිළිගන්නවා. ලූල් මාළුයි හදින් මිශ්‍ර කරලා ලේසියෙන්ම අපිට කන්න ආස හිතෙන රසවත් ඩෙවල් එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. ඉතින් අපි බලමු මේ ඩෙවල් එක හදාගන්න අවශ්‍ය කරන අමුද්‍රව්‍ය මොනවද කියලා. මම මේ ඩෙවල් එක හදන්න අරගෙන තියෙන ලූල් මාළු මම මේකට මිරිස් කුඩු තේ හැඳි 3ක්, ගම් මිරිස් කුඩු තේ හැන්දක්, ලුණු කුඩු තේ හැඳි එකමාරක් එකතු කරලා විනාඩි 10ක් පමණ වහලා තියලා ගැඹුරු තෙලේ බැද ගන්නවා. ඊළඟට බටර් මේස හැන්දකට අලපෙති ටික දාලා ටිකක් හොඳින් බැද ගන්නවා. දැන් මම එකතු කරන්නේ ලොකුවට කපාගත්ත ලුණු ගෙඩි 3. මේකත් ටිකක් තැම්බෙන්න හරිනවා. ඊළඟට හතරට පලාගත්ත අමු මිරිස් කරා 3ක් සහ බෙල් පෙපර් ටික මම මේකට එකතු කරනවා. ඊළඟට රස අනුව දුන්නු ගම් මිරිස් කුඩු සහ මිරිස් කුඩු මම මේකට එකතු කරනවා. අනෙකුත් ද්‍රව්‍ය සියල්ලම තැම්බුණාට පස්සේ තමයි තක්කාලි ටික එකතු කරගන්න ඕනේ. දැන් මම එකතු කරන්නේ කරපිංච. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ද්‍රව්‍ය ප්‍රමාණයන් වෙනස් කරගන්න. දැන් බැදගත් ලූල් මාළු ටිකයි තක්කාලි සෝස් මේස හැඳි 2යි ඔයිස්ටර් සෝස් මේස හැන්දයි මේකට එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නවා. අපි අවසානයේ තමයි බැදගත් හතු ටික එකතු කරන්නේ. ඉතින් මේ හතු ටික එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න.